යන්න. තාත්තේ මේ මං ගිහිල්ලා එන්නම්. ආ පුතා මේ යන්නද පුතේ? අක්කා මේ ටිකකුත් ඇති නේ. පොඩ්ඩකින් මං තුන්දුවා දැන් නෑ නෑ තාත්තේ මං ගත්තා. දෙන්නටම යන්න ඕන පුතේ හොඳේ. අක්කේ ගිහිල්ලා එන්නම් බුදුසරණයි. බෙහෙත් ටික බොන්න ඕන. අන්න අන්න ඩයල් එකක් එනවා මචං. කතා කරොත් චාන්ස් එකක් ගන්න හැකි ඒකට පොඩි සෙට් එකක් ගන්න. ගාව සල්ලි තියෙනවා. අපේ ගානේ එකක් ගස්සමු, එකක් අපේ ගානේ ගස්සමු. ඊට පස්සේ දිගටම උගේ ගානේ අපිට ගහන්න පුළුවන්. තාත්තේ ආ තාත්තේ යන්නකෝ අක්කා විතරයි ගෙදර ඉන්න පොඩ්ඩක්. ආ මං ටක් ගාලා ටක් ගාලා යන්න. මේ ටික උසුව ගියා. හරි තාත්තේ මං ගිහිල්ලා හරි හරි උත්සාහ දෙයි පිටයි. හිමින් පෙවෙසෙන් මේ යන්න ඕන හොඳේ. අයියේ ඉක්මනට ගන්නකෝ. ගාමු ගාමු ගාමු. තව බෙහෙත් එකක් ගාමු. අප්පච්චි. අනාහිතක කෙල්ලගේ මේ ජාතක විතරයි. අප්පච්චි. මේ මට මේ සිගිරට කොල්ල කරන් දියන්කෝ. වතුර පොඩ්ඩක් වුණා බං. ඇයි බං බෝ ඩොගල් කරන්නේ? බං කොල්ලා කරන් දියන්කෝ බං පණ්ඩිත වෙන්නේ නැතුව. බං කියලා හදාගන්න පුළුවන් මිනිහ නේ බලපන් බේ හැටි. කොල්ලා කරන් දියන් බං ඉක්මනට. ඕන මගුලක් කරගෙන. හෙලෝ සිංගිත අයියේ. හෙලෝ හෙලෝ කොහෙද ඉන්නේ? ඔව් පොට් එකේ ඉන්නේ. ඒ මට බඩු පොඩ්ඩක් ඕන අමාරුයි ටිකක්. බඩු තියෙන බඩු ඕන නම් සල්ලි අරන් වරෙන්. ඔව් මං දැන් එන්නම්. ආ හරි. පැයක් ඇතුළත වරෙන්. තාත්තේ. මොකද බං? රුපියල් 5000ක් දෙන්න ඔය ඉක්මනට. හදිස්සියක්. යාළුවෙක් ලෙඩ වෙලා. කොහෙ තියෙන සල්ලියක්ද බං? බර ඊට මේ උප්පුවක් තියලා ඊට මේ ඔප්පුවක් තියලා ඉවරලා සල්ලි අරගෙන නැද්ද? පියදාස බං මගේ. දැන් මේ මනුස්සයා කිව්වා මෙතන බේරගන්නේ කියලා. ඇයි බං ඔය ජහජරාවට පුරුදුනේ බං? ඈ? උඹට කොච්චර එකද ඉඳපු එකෙක්ද උඹ? බලන්න. උඹට මොලයක් කියන එකක් නැද්ද? අක්කත් තරහා ඒ අසනීපේ. වෙච්ච තේරුම නැති කරන්නේ උඹ. නිකන් කල්පනා කරහන්කො පුතේ. ඔය කාලා කන්නේ හැත්තලා ගැට යන්න එපා පුතේ. ඔය මුද්ද දෙන්න තාත්තේ. මොන මුද්දක්ද? ඔය දෙන්නේ මුද්ද. කොයි එක මේක දෙන්න? යකෝ මේක අම්මා දීපු මුද්ද යකෝ කාට කන්නේ? මගේ අයියෝ. අර මනුස්සයා මතක ජීවිත මුද්ද ඔච්චරයි. මගේ පණ කෙන්ද වගේ තියාගෙන හිටියේ. ඔයිට හොඳයි බොර මා මරා දැම්මනා. දුවේ මොකද මේ? ඈ? ඈ නැගිටින් නැගිටින් මොකෝ මේ? ඈ දරුවා මොකෝ මොකෝ කල්මා මේ අක්කට මොකෝ? අනේ දන්නේ නෑ පුතේ. අනේ මං දන්නේ නෑ පුතේ මං මේ එළියට එනකොට වැටිලා හිටියේ පුතේ. අනේ වතුර එකක් ගෙනින් සත්තා පුතේ වතුර එකක්. නැගිටින් කතා කරන්න පුතේ. මේ ඒක නෙමෙයි කළුමා යන්නේ චරිත අයියා පොලිසියෙන් අරන් ගියා. චරිත අයියා. පොලිසියෙන්. අයියෝ. පොලිසියෙන් කවුද පුතේ? චරිත අයියා චරිත අයියා. මෙහෙ අයියා. ඔව්. අරන් ගියා. ඒක පොලිසියෙන් ගේච්චා. අපෝයි මුන්ට හෙනක් එන්නේ නෑ මගේ අපෝයි මුන්ට. මුළු පවුලම නැති කරා. මුළු පවුලම නැති කරා. අපෝයි මුන් ජීවත් වෙන්න මේ කාලා බීලා අප්පච්චියෝ. කොච්චර හොඳට හිටියද දෙයියනේ. හොඳින් ඉන්න එකේ කොහොමයි?